සුබ අලුත් අවුරුද්දක් වේවා දූල පුතාලා හැමෝටම. උන්න අදත් ඉස්කෝලේ ගුරුතුමී අවුරුදු කාලයේ පාඩමේ ඉතිරි කොටසත් අරගෙන දූල පුතාලගේ ගෙදරට ආවා. අම්මයි තාත්තයි පවුලේ හැමෝම එකතු වෙලා අවුරුදු චාරිත්‍ර සිද්ධ කරන්න දූල පුතාලා මේ වෙලාවේ ලෑස්ති වෙනවනේ. අවුරුදු චාරිත්‍ර සිදු කරන්නේ නැකත් වෙලාවටනේ. නැකත් වෙලාවල් සඳහන් වන සටහනට අපි කියනවා නැකත් පත්‍රය කියලා. චාරිත්‍ර කළාට පස්සේ තමයි අවුරුදු උත්සවය පවත්වන්නේ. ඒත් මේ අවුරුද්දේ ඒ කියන්නේ 2020 අපි සමරන්නේ පවුලේ අය පමණක් සහභාගී වෙන අවුරුදු උත්සවයක්. අවුරුදු උත්සවවලදී ජන කවි, ජන ක්‍රීඩා වගේ දේවල් කරනවා. අපි බලමු අවුරුදු උත්සවවලදී කියන ජන කවි මොනවද කියලා. අවුරුද්දට ළමයි උන්චිලි පදිනවනේ. උන්චිලි පදින විට කියන කවි තමයි උන්චිලි වාරම්. චිලි චිලි චිල්ල මාලේ වැල්ල දිගට නෙල්ලි කැලේ සුළඟට රෙදි රැල්ල ලෙලේ උන්චිලි පැද පන්න මාලේ. මීළඟට ගමේ අම්මලා ආච්චි අම්මලා එකතු වෙලා රබම් පද ගහනවා. අපි අහමු රබම් පද ගහන හැටි. උඩින් උඩින් වරපෙත්තප්පු බිමින් බිමින් වරපෙත්තප්පු උඩින් උඩින් වර බිමින් බිමින් වර කැවුම් කන්න වරපෙත්තප්පු. දැන් අපි බලමු මේ රබම් පදේ ගහන්නේ කොහොමද කියලා. රන් රම්බුටන් ගස් දෙකයි වලි කුකුලන් පස් දෙනයි උන්ගේ කරේ බොත්තමයි බලන්න හරි ලස්සනයි. පුංචි කිකිලි දත් මැදගෙන දීසි දෙකට බත් අරගෙන පුංචි රබා නක් කරගෙන දොන්ත තකිට තෙයි. තාක්ක දොම් දොම් තේක්ක මල් පිපිලා අන්න බලන්සකි මෙන්න බලන්සකි පාරට අතු නැමිලා. උඩ පළගත්තත් වට්ටක්කා බිම පළගත්තත් වට්ටක්කා උඩ පළගත්තත් බිම පළගත්තත් පුංචි පුංචි ගෙඩි වට්ටක්කා. අවුරුදු උත්සවවල තිබෙන තවත් ක්‍රීඩාවක් තමයි කඹ ඇදීම. දෙපිලකට බෙදිලා මෙන්න මේ ආකාරයට කඹය අදිනවා. එළුවන් කෑම තවත් ජන ක්‍රීඩාවක්. ළමයි එකතු වෙලා මේ ජන ක්‍රීඩාව කරනවා. එළුවන් කෑම කවිත් කියනවා. ඊළඟට ලිස්සන ගහේ යාම කොට්ට පොරය වැනි ජන ක්‍රීඩාත් අවුරුදු උත්සවවල දකින්න පුළුවන්. මීළඟට අවුරුදු කාලයේදී සිදුවෙන අනතුරු ගැන බලමු. රතිඤ්ඤා, නිලා, අහස් කූරු වගේ දේවල් පත්තු කරන විට පිලිස්සෙනවා. ජන ක්‍රීඩාවලදී වැටිලා, සීරීම් වගේ තුවාල සිදු වෙනවා. රස කැවිලි පිසීමේදී
පිළිසීම් වැනි අනතුරු සිදු වෙනවා. ඒ නිසා මේ වගේ දේවල් කරනකොට ඊටාම පරිස්සමෙන් කරන්න ඕනි. ක්‍රීඩා කරන විට, ගමන් යන විට ආරක්ෂාකාරීව අනතුරු වලින් වැළකෙන විදිහට කටයුතු කරන්න ඕනි. පුතාලට මම දැන් ඉගැන්වූ අවුරුදු කාලයේ පාඩමින් පුංචි පැවරුමක් දෙනවා. ඒ පැවරුමට උත්තර පරිසරයේ පොතේ ලියන්න. ලැබුවා වූ සිංහල අලුත් අවුරුද්ද පුතාලා දූලා පවුලේ සියලු දෙනාටම නිදුක් නිරෝගී අවුරුද්දක් වේවා කියලා ඉස්කෝලේ ගුරුතුමී ප්‍රාර්ථනා කරනවා.